Alcuni scogli della Germania, che erano i mappi, molto rinvenuti i mappi, dopo i modi di dire che non c'è più, e per materiale, qui anche tra un materiale, ma non c'è più. Parliamo a dire la prima prima, dopo te ne parliamo a dire, sì, parliamo a dire la vita, e mi, ma tu ricchi, ma non c'è la prima prima, e quando anche valide, c'è in giù la prima, dopo che siamo che ma, ora che è la valida che è la, la puttana, la tengo, però, නමුත් අම පරණාවේ වුණා නම් මේ වලිගේ කැලේ දැන් පොඩ්ඩක් අඩු වෙලා තියෙනවා නේද අපි නමෝගේ නෑ එහෙමනම් දැන් වඳුරෙක් මිනිහෙක් වුණා නම් මිනිහත් තව ඉස්සරහට පරිණාමය වෙන්නේ පැහැණ ඊට වැඩිය වෙන දැන් මේ පරිණාමවාදය කියන එක අඥානකමින් නොදන්නාකමින් කරගත්ත දෙයක් බුදුහාමුදුරන්ගේ ධර්මයේ තේරුම් ගත්තා නම් මේ වඳුරෙක් වෙන්නේ ගතියක් නිසා මනුෂ්‍යෙක් වෙන්නේ මනුෂ්‍ය ගති නිසා දෙවියෙක් වෙන්නේ දෙවියන් ගති නිසා දේව ගති නිසා බ්‍රාහ්මෙක් වෙන්නේ බ්‍රහ්ම ගති නිසා තිරස්චීනෙක් වෙන්නත් තිරිසං ගති නිසා භූතෙක් වෙන්නේ භූත ගති පේත ගති මනුෂ්‍ය හැටියට අපිට තේරුම් ගන්න පුළුවන් මේ ගති තමයි අපිට ඉදිරියට ඉස්සරහට උරුම වෙන්නේ ඉතුරු වෙන්නේ වෙන මොකක්වත් නෙමෙයි ඉතින් ඒක නිසා මේ ධර්මයේ නොතිබුණු කාලයක නොදන්නා කාලයක තේරුම් නොගත් කාලයක මේ ගති පිළිබඳව තේරුම් ගන්න බැරි වුණා. ඉතින් ඒක නිසා ඒ නවීන විද්‍යාව කියන්නේ භෞතික ලෞකික ධර්මතාවයක්. එතෙන්දී අධ්‍යාත්මික ධර්මයක් දන්නේ නැහැ. අර මනෝමය කාය පිළිබඳව තේරුමක් නැතුව ওই විපරිණාම ධර්මයක් ඉදිරිපත් කළා. නමුත් දැන් ලෝකේ කවුරුත්ම ওই විපරිණාම ධර්මය ඒක නිකන් පැරණි අතීතයට ගිය මතයක් පමණයි. දැන් ඒකේ බලංගු භාවයක් නැහැ. ඔව් අග්ගඤ්ඤ සූත්‍රයේ මේක දේශනා කළා. නැ මෙහෙමයි බුදුහාමුදුරුවෝ ඉතින් ආනන්ද හාමුදුරුවෝ අහගත්ත ආකාරයට තේරුම් ගත්ත ආකාරයට මේක අග්ගඤ්ඤ සූත්‍රය හැටියටත් දීඝනිකායේ තව සූත්‍ර ගණනාවක් හැටියටත් මේක ඉදිරිපත් කළා තියෙනවා මේ ලෝකෝත්පත්ති කතාව. නමුත් මෙතෙන්දී කවුරු තේරුම් ගන්න ඕන මේ ලෝක කියන මාගදී භාෂාවේ තේරුම අඳුර. තේරුණාද? මාගදී භාෂාවේ සිංහල භාෂාවේ ලෝක කියන එක වෙන වචනයක් තේරුමක් මාගදී භාෂාවේ ලෝක කිව්වොත් අඳුර. රාග අඳුර, ද්වේෂ අඳුර, මෝහ අඳුර තුනේ එකතුව තමයි ලෝක. අලෝක කිව්වේ අලෝභ ආදේශ මෝහ. ලෝභය දේශේ මෝහය අත්තරියම අර අඳුර අත්තරිනවා. ඒක අලෝක. ඉතින් ඒක නිසා මේ ලෝක උත්පත්ති කියන්නේ මේ රාගය ද්වේෂය මෝහය උපත. තේරුණාද? එතකොට මොකද්ද මේ ගති තුනක උපත තමයි ලෝක උත්පත්ති කතාව තියෙන්නේ. දැන් අර අග්ගඤ්ඤ සූත්‍රයේ පැහැදිලිව තියෙනවා අර ආභස්රර බ්‍රහ්මයෝ මේ පෘථිවි තලයට පළමුවෙන්ම එනකොට ඔය ආභස්රර බ්‍රහ්මයන් තුල මේ රාග ගතියක් ද්වේෂ ගතියක් මෝහ ගතියක් තිබුණේ නැහැ. ඒක අලෝක ගතියක්. නමුත් එනකොට අර අග්ගඤ්ඤ සූත්‍රයේ තියෙනවා ඒ අයට ඉබේම මේක තිබුණා මේ පෘථුවේ යම් රස ඕජාවක් තිබුණා කෑමට. ඒවා තිබුණා. ඒව කාලා. ඊට පස්සේ ඒවා ඉවර වෙනකොට බදාලතා කියලා සොයම්බූ හාල් කියලා සම්බූ මේ දාන්නේ කියලා කොටසක් තිබුණා. ඒවත් කවුරු වපුරන්නේ නැහැ. උයන්න ඕනේ නැහැ. ඒ සම්බු හැල් තිබුණා ගිහිල්ලා ඒවා අරගෙන තමන්ට ඕන ප්‍රමාණය කෑවා. නමුත් ඔය ආභස්ර බ්‍රහ්මයෝ ටිකක් දවස යනකොට මේක සීමාවකුත් තිබුණා. කල්පනා කළා දවස ගානේම අපි මේව හොයන්න යන්න මොකද හම්බුනහම දවස් දෙක තුනකට ඇති වෙන්න ගත්තා. තණ්හාවක් ගතියක් හැටියට ඇති වුණා. රාගයක් ගතියක් හැටියට ඇති වුණා. ඒ වගේම දැන් අර එක පුද්ගලයෙක් දවස් දෙක තුනකට කනකොට අර අනික් මිනිස්සු තුළ ද්වේෂයක් ඇති වුණා.
මොකද්ද එතකොට මතුනේ මේ ඔය අග්ගඤ්ඤ සූත්‍රයේ තියෙන ගැඹුරු තේරුම ඒකයි රාගය ද්වේෂය කියන ලෝක ගති තුන තමා ලෝක උත්පත්ති කතාව හැටියට තියෙන එතකොට මේ ගති තුන තමා පුද්ග අර ආභස්ර බ්‍රහ්මතලයෙන් ආපු බ්‍රහ්ම පාරිශුද්ධයන්ට මේ ගති තුන ඇති වුණාම ඉබේම මිනිස්සු වුණා ඊට පස්සේ මනුස්ස ගති ඊට පස්සේ තිරස්චීන ගති ඊට පස්සේ භූත ගති පෙරේත ගති තවත් පහළට ගති ගියා ගති තමා පහළට යන්නේ මේකේ අංගුත්තර නිකායේ තියෙනවා ගති වග්ගයක් කියලා සූත්‍ර 10ක් මේ ගති සූත්‍ර 10 මේක ඊටාම පැහැදිලිව තියෙනවා නිවනක් එතනම තියෙනවා නගති සූත්‍රය කියලා එකම ගතියක්වත් නැත්නම් රාග ගතිය ද්වේෂ ගතිය මෝහ ගතිය නැත්නම් එතන නිවන නගති සූත්‍රේ විග්‍රහ කරලා තියෙනවා ඊට වඩා වැඩගත් දේවල් තියෙනවා මිනිස්සුන්ට ඒ වගේ දේවල් කැමති මිනිස්සුත් ඉන්නවා ඔබතුමා වගේ නමුත් මේක ඕන කරන්නේ අපේ මේ හිත කිලුටු වෙන්නේ කොහොමද මේ හිත කිලුටු වීම නවත්තන්නේ කොහොමද මේ හිතේ තියෙන ඔය ගති තුන අපි ගාව තියෙන ගති තුන අපි කොහොමද අහිං කරන්නේ නවත්ත ගන්න මේක නවත්ත ගත්තොත් අපිට පුළුවන් නගති තත්වයටපත් වෙලා මඟපල ලැබලා නිවන් දකින්න ඒකට අර ලෝකෝත්පත්ති කතාවල් කිව්වොත් මොකද වෙන්නේ තව මිනිසු වැල්වට ආරම්භ වෙලා ඒව කෙරෙහි යනවා මිසක් තමන්ගේ නිවන වැහෙනවා එනිසා ඒ වගේ දේවල් බුදුහාමුදුරුවෝ බොහොම අඩුවෙන් කිව්වේ